මේ පාඩම තුලදී අපි ඉගෙන ගන්නවා header එක තුල තිබෙන images මොන ආකාරයෙන්ද slice කරගන්නේ කියලා. මීට කලින් පාඩමේදී අපි ඉගෙන ගත්තා header එක තුල තිබෙන වර්ණයන් මොන ආකාරයෙන්ද නිවැරදිව තෝරාගෙන ඒවා සටහන් කරගන්නේ කියලා. අපි මුලින්ම open කරගනිමු layers panel එක. layers panel එකේ මම expand කරනවා මේ විදිහට header කියන group එක. ඒ තුල තිබෙනවා logo සහ menu කියලා groups එකක්. මෙහි menu කියන group එක කොමක්ද කියන එක අපිට පැහැදිලිව හඳුනා ගැනීම සඳහා ඔබට පුළුවන් මේ menu කියන කොටස ඉදිරියෙන් තියෙන මේ show hide button එක click කරන්න. එවිට මේ menu කොටස hide වෙනවා. ඉන්න ඔබට අදහසක් ගන්නට පුළුවන් මේ menu කියන group එක තුල තිබෙන්නේ මොනවද කියන එක. ඉතින් එය නිවැරදිව තීරුම් ගැනීම ඉතාමත්ම වැදගත්. ඊළඟට logo කියන එක ගත්තොත් logo කියන group එක මේ විදිහට hide කරොත් ඔබට පේනවා ඇති මේ සම්පූර්ණ logo එකම ඉවත් වෙනවා. දැන් logo group එක මම තවදුරටත් open කරොත් එය තුල මේ විදිහට අපට දැක ගන්නට පුළුවන් layers දෙකක්. එකක් තමයි සමාන layers තුනක් තිබෙනවා. එක layer එකක් තමයි මෙන්න මේ header. අපිට පේනවා ඇති එක headerයක් අනිත් එක දෙවන header සහ text එක. මේ ආකාරයෙන් මේ එක් එක් කොටස් අපට වෙන් කරලා හඳුනා ගන්නට පුළුවන්. ඒ වගේම තමයි text layer එක ගත්තොත් text layer එකේ ඔබට දැක ගන්නට පුළුවන් gradient overlay එකක් තිබෙනවා මේ ආකාරයට. දැන් text එකේ තිබෙන්නේ gradient overlay එකක්. මොකද ඒකට හේතුව තමයි මේ තනි වර්ණයක් නෙවෙයි මෙහි තිබෙන්නේ gradient එකක්. අපට අවශ්‍ය නම් එය බලා ගන්නට පුළුවන්. මම මේ effect එක මත double click කරලා මේ අතරම lock කරලා තිබෙන්නේ layer එක ඔබට පේනවා ඇති. මම unlock කරගන්න මුලින්ම සම්පූර්ණ header එකම අපි unlock කරමු. ඉන්පසුව මම double click කරනවා මෙය. අපිට පේනවා ඇති මේ gradient layer එක ඇතුළත් කරලා තිබෙන ආකාරය මේ ආකාරයට ඒ gradient layer එක වෙනස් කරලා තිබෙනවා. දැන් අපිට ඊළඟට කරන්නට තිබෙන්නේ මෙහි මුලින්ම background එක මේ අලු පැහැති background එක image එකක් විදිහට slice කරගන්නේ. ඒ සඳහා මම zoom tool එකගෙන මේ විදිහට zoom කරගන්නවා background එක පැහැදිලිව පෙනෙන්නට. පසුවේ මම භාවිතා කරනවා slice tool එක. දැන් slice tool එක ඔබට ලබා ගන්නට පුළුවන් මෙන්න මේ crop tool එකත් එක්ක තමයි තිබෙන්නේ. සාමාන්‍යයෙන් crop tool එකත් සමග slice tool එක ඔබට ලබා ගන්නට පුළුවන්. keyboard එකේ C key එක එහිදී ඔබට යොදා ගන්නට පුළුවන්. දැන් slice tool එක select කරලා මම මේ විදිහට slice එකක් ඇඳ ගන්නවා. අපිට පේනවා ඇති මම මේ ආකාරයට slice එකක් ඇඳගත්තා. දැන් මේ අපි ඇඳගත්ත slice එක අපි මේ හඳුන්වන්නේ user slice එක කියලා. දැන් මේ slice අපි පැහැදිලිව හඳුනා ගන්නට ඕන. මේ පිටතින් මේ විදිහට ක්ලික් කරොත් ඔබට පේනවා ඇති මේ දුඹුරු පැහැයට බෝඩරයක් සහිත කොටස මේ තමයි අතරම user slice එක. අපි විසින් සකස් කරගත්ත slice එක. දැන් අපි slice එකක් නිර්මාණය කරගද්දී Photoshop ඊට ගැළපෙන ආකාරයට අනිකුත් slices නිර්මාණය කරගන්නවා. උදාහරණයක් වශයෙන් ඔබට පේනවා ඇති මේ කොටස අපි slice එකක් විදිහට නිර්මාණය කරගනද්දී මෙන්න මේ කොටස් Photoshop වෙනම slices විදියට වෙන් කරගන්න. අපිට අවශ්‍ය නැහැ මේ කොටස්. අපිට අවශ්‍ය වෙන්නේ මේ කොටස පමණයි. දැන් ඊළඟට මම මේ slice එකේ option එකට යන්නට ඕන. මේ slice options වලට. එහිදී අපි සිදු කරන්නේ slice options වලට ගිහින් මේ slice එක සඳහන් නමක් සහ මෙහි ප්‍රමාණය නිවැරදිව ලබා ගැනීම. මොකද දැන් මෙහි ප්‍රමාණය අපි තවමත් දන්නේ නැහැ. හරියටම pixel වලින් කොපමණ ප්‍රමාණයක් මේ slice කරගෙන තිබෙනවද කියලා. ඒ සඳහා අපිට කරන්නට තියෙන්නේ slice tool එක select කරලා මෙන්න මේ slice එක තුල double click කරන්න. එවිට ඔබට මේ ආකාරයට slice options dialog box එක ලැබෙනවා. slice options dialog box එක තුල ඔබට පේනවා ඇති මේ name කියලා තිබෙනවා. මේ වෙනස් කරනවා header_bg කියලා. මේ තමයි slice එකේ නම.
ඉන්පසුව ස්ලයිස් එකේ ප්‍රමාණය ඔබට පේනවා ඇති පළල සහ උස. මේ පළල තියෙනවා 74ක්. මම මේ වෙනස් කරනවා 30ක් වශයෙන්. ඒ වගේම උසත් මම වෙනස් කරනවා 30ක් වශයෙන්. ඔබට පේනවා ඇති අපි උස සහ පළල වෙනස් කරා. ඒ වගේම ස්ලයිස් එක සඳහා නමක් දුන්නා header_bg කියලා. දැන් මම ඕකේ බටන් එක මත ක්ලික් කරනවා. දැන් ඔබට පේනවා ඇති අපි මේ ලබා දුන්න විස්තර වලට අනුව ස්ලයිස් එකේ ප්‍රමාණය වෙනස් වෙනවා. පික්සල් 30 වැඩි කිරීම 30 ප්‍රමාණය. ඒ වගේම අපි එයට නමක් ලබා දුන්න header_bg කියලා. දැන් අපිට පුළුවන් මේ ඉමේජ් එක ස්ලයිස් කරගන්නට වෙනත් ඉමේජ් ෆෝමැට් එකකට. දැන් මේ සලකුණු කරලා තියෙන සීමාව පමණයි මම මෙහිදී ස්ලයිස් කරගන්නේ. මම යනවා ෆයිල් මෙනු එකට. මේ සඳහා අපි භාවිත කරන්නේ save for web කියන කමාන්ඩ් එක. මම save for web කමාන්ඩ් එක සිලෙක්ට් කරනවා. ඉන්පසුව මම මෙහි මට අවශ්‍ය කරන ෆයිල් ෆෝමැට් එක තෝරා ගන්නට ඕන. දැන් ෆයිල් ෆෝමැට් එක තෝරා ගනිද්දී වැදගත් දෙයක් තමයි ෆයිල් සයිස් එක. කොපමණ ෆයිල් සයිස් එකක් මේ සඳහා වැය වෙනවද කියන එක. දැන් PNG ෆයිල් ෆෝමැට් එක ගත්තොත් PNG 24 සහ PNG 8 කියලා ෆෝමැට්ස් දෙකක් තියෙනවා. මෙහිදී අපි භාවිත කරන්නේ PNG 24 කියන ෆෝමැට් එක. මොකද එහි ගුණාත්මක බව ඉහළයි. ඒ වගේම තමයි PNG 24 ෆයිල් ෆෝමැට් එකට හැකියාව තියෙනවා transparent background save කරගන්නට. ඊට අමතරව GIF කියන ෆයිල් ෆෝමැට් එකට ගියොත් ඔබට පේනවා ඇති GIF ෆයිල් ෆෝමැට් එකේදී ෆයිල් එකේ සයිස් එක ඉතාම අඩුයි. bytes 69ක් පමණ. PNG ෆයිල් ෆෝමැට් එකට ගියොත් 316ක් පමණ වෙනවා. නමුත් මෙය අපට මේ සඳහා මම සාමාන්‍යයෙන් හුරු පුරුදුව තිබෙනවා බහුල වශයෙන් PNG 24 කියන ෆයිල් ෆෝමැට් එක භාවිත කරන්නට, විශේෂයෙන්ම මේ CSS සඳහා අප යම් ඉමේජස් ස්ලයිස් කරගන්න ඕනම් Photoshop තුලින්. ඒ සඳහා මම හුරු පුරුදුව සිටිනවා මේ PNG කියන ෆයිල් ෆෝමැට් එක යොදා ගන්නට. ඉතින් මම මෙහිදී PNG 24 කියන ෆයිල් ෆෝමැට් එක සිලෙක්ට් කරලා මම මෙහිදී වෙන save බටන් එක මත ක්ලික් කරනවා මෙය save කරගන්නට. save කර ගැනීමේදී අපිට පේන ඇති save optimized as. දැන් අපි ෆෝල්ඩර් එකක් සකස් කරගනිමු. desktop එකේ මම ෆෝල්ඩර් එකක් සකස් කරගන්නවා output කියලා. මේ ෆෝල්ඩරය තුල තමයි මම save කරගන්නේ. save කර ගැනීමේදී ඊටමත් වැදගත් දෙයක් තමයි නිවැරදිව slice type එක select කරගන්න එක. මෙතෙන්දී slicers කියලා තිබුණා. අපිට පේනවා selected slicers කියලා තිබුණා. දැන් මෙහි අතට selected slice එකක් නැහැ. අපිට පේනවා ඇති slice එකක් select වෙලා නැහැ. දැන් අපිට සාමාන්‍ය slice එකක් select කරගන්නට පුළුවන්. එමත click කරලා මම මේ කැන්සල් කරන්න ඔබට පැහැදිලිව පෙන්වන්නට. ඔව් මේ අවස්ථාවේදී ස්ලයිස් එක සිලෙක්ට් වෙලා තිබෙන්නේ. ඔබට පේනවා ඇති මේ අපි සිලෙක්ට් කරලා තිබෙන ස්ලයිස් එක. මේ එය පෙන්වන්නේ ස්ලයිස් එක. ඉතින් අපි එක්ස්පෝර්ට් කරද්දී අපිට සිලෙක්ට් කරන්නට පුළුවන් එය selected slice කියලා. ඔබට පේනවා ඇති selected slices. ෆයිල් එකේ නම ඒ තරම් අදාළ වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව තමයි අපි ෆයිල් එකේ ස්ලයිස් ඔප්ෂන් එක අපි ලබා දෙද්දී ඔබට මතක ඇති ස්ලයිස් ඔප්ෂන්ස් වල අපි ස්ලයිස් එකේ නමක් දුන්නා. ඒ නම තමයි ෆයිල් එකේ නම විදියට ඇතුළත් වෙන්නේ. මම මෙය සේව් කරගන්නවා. අපි output folder එක open කරොත් ඒ තුල images කියලා folder එකක් තියෙනවා. ඔබට පේන ඇති images folder එක තුල header_bg.png ෆයිල් එක මේ විදිහට අපිට ලැබිලා තිබෙනවා. දැන් අපි header එකේ background එක ලබා ගත්තා. ඊළඟට අපිට කරන්නට තිබෙන්නේ මෙන්න මේ logo එක. මොකද logo එක තමයි අපිට අවශ්‍ය වෙන ඊළඟ කොටස. navigation එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව navigation එක අපි HTML සහ CSS භාවිතා කරලා සකස් කරගන්න නිසා. දැන් ඊළඟට අපි බලමු මේ logo එක මොන ආකාරයෙන්ද slice කරගන්නේ කියලා. logo එක slice කරගන්නට කලින් අපි දැන් සකස් කරගෙන තියෙන slice එක ඉවත් කරගනිමු. අපිට පේනවා ඇති මේ slice එක select වෙලා තිබෙන්නේ. මම delete key එක press කරනවා ඒ ඇඳගෙන තිබෙන slice එක ඉවත් කරගන්නට. ඉන්පසුව මේ logo එක තියෙන සීමාව මම slice tool එකෙන් slice කරගන්නවා. මට අවශ්‍ය සීමාව මේ ආකාරයෙන්.
දැන් මට ස්ලයිස් ටූල් එක භාවිතා කළාම මෙය වඩාත් නිවැරදිව එහි ප්‍රමාණයන් තෝරා ගන්නට පුළුවන්. මේ ආකාරයෙන් වඩාත් නිවැරදි ලෙස ප්‍රමාණයන් තෝරා ගැනීමේ හැකියාව තිබෙනවා. දැන් ස්ලයිස් කිරීමේදී ඔබට මේ ස්නැප් වීමක් සිද්ධ වෙනවා නම් ඔබට පුළුවන් view menu එකේ මෙන්න මේ snap කියන option එක ඉවත් කරන්නට. එවිට ඔබට මේ snap වීම ඇත්තටම සිද්ධ වන්නේ නැහැ. දැන් සාමාන්‍ය snap වීම පහලින් පෙන්වන snap 2 කියලා තිබෙනවා. එහි ඔබට දැක ගන්නට පුළුවන් layers, slices, guides කියලා තිබෙනවා. අපි මේ guides කියන තියෙන කොටස ඒ වගේම slices කියලා තිබෙනවා. මේ කොටස් අපි මත ක්ලික් කරලා ඒවා ඉවත් කරගනිමු. ඔයතරම slices select කරලා තිබෙන්නේ මම ඒ ඉවත් කරගන්න. මේ ආකාරයෙන්. දැන් අපිට ඔබට පේනවා ඇති snap වීමක් සිද්ධ වෙන්නේ නැහැ. අපිට ඊටම assume විදියට අවශ්‍ය නම් මේ විදියට ප්‍රමාණය සකස් කර ගන්නට පුළුවන්. දැන් මම zoom tool එක select කරලා මේ විදිහට zoom කර ගන්නවා. මට අවශ්‍ය ප්‍රමාණයට. දැන් ඊළඟට මම යන්නට ඕන මෙහි slice option එකට. මම මේ මත double click කරනවා slice option එකේ. අපි මුලින්ම name එක වෙනස් කරමු logo කියලා මේ ආකාරයෙන්. ඉන්පසුව අපි ප්‍රමාණය ගත්තොත් අපිට පේනවා ඇති උස තිබෙනවා 55ක් පික්සල්. ඉතින් අපි අඩු කරගමු. පික්සල් 5ක් පමණ අඩු කරන්නට පුළුවන්. 50. ඕකේ. ඒ වගේම මෙහි 188ක් තියෙන අපි 185ක් කරමු. ඕකේ. දැන් ඔබට පේනවා ඇති මේ ආකාරයට මේ ස්ලයිස් එක තිබෙනවා. නමුත් මේ පහළ කෙළවර ළඟ වැඩි ඔබට පේනවා ඉහළින් යම් ඉඩසක් තිබෙනවා. ඒ වගේම වම් පසින් තිබෙනවා. දැන් මෙය නිවැරදිව ස්ථානගත කරන්නට ඔබට කීබෝඩ් එකේ arrow keys භාවිතා කරන්නට පුළුවන්. මම පහළට තිබෙන arrow key එක press කරලා මේ විදිහට එය ස්ථානගත කරගන්නවා. ඒ වගේම දකුණු පසට තියෙන arrow key එක මේ විදිහට දෙපාරක් පමණ press කරලා මෙය ස්ථානගත කරගන්න. දැන් අපි zoom tool එක select කරලා තවත් මෙය zoom කරගත්තොත් ඔබට පේනවා ඇති පැහැදිලිව මෙහි පිටත යම් හිඩසක් තිබෙන ආකාරයට අපිට සකස් කරගන්නට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මෙය නිවැරදිව තෝරා ගැනීම ඉතාමත්ම වැදගත් මේ ආකාරයට. පසු අපි zoom out කරගන්නවා මේ ආකාරයෙන්. දැන් අපිට පුළුවන් මේ image එක slice කරගන්න. දැන් slice කිරීමේදී අපිට මේ background එක අවශ්‍ය වන්නේ නැහැ. ඉතින් ඒ නිසා මම layers panel එක open කරගන්නවා. layers panel එකේ මම මෙහිදී menu කියන group එක සම්පූර්ණයෙන් hide කරනවා. ඒ වගේම තමයි මෙහි තිබෙන background layer එකත් මම hide කරනවා මේ ආකාරයෙන්. දැන් ඔබට පේනවා ඇති background layer එක hide කරාට පස්සේ අපිට සම්පූර්ණයෙන්ම මේ logo එක තියෙන image එකේ background එක ඉවත් වෙලා යනවා. දැන් මට පුළුවන් මෙය ස්ලයිස් කරගන්නට png ෆයිල් එකක් ආකාරයෙන් මම යනවා ෆයිල් මෙනු එකට සිලෙක්ට් කරනවා save for web. මෙහිදී ඔබට පේනවා ඇති ෆයිල් ෆෝමැට් එක අපි තෝරගෙන තියෙන්නේ jpg. jpg ෆයිල් ෆෝමැට් එකට හැකියාවක් නැහැ background එක එහෙම නැත්නම් transparent background එකක් ස්ටෝර් කරන්නට. ඒ නිසා අපි මේ transparent background එකක් store කරන්නට පුළුවන් GIF කියන file format එකට සහ PNG කියන file format එකට. දැන් මෙහිදී PNG 8 සහ GIF 8 කියන මේ file formats දෙකේදීම අපිට පේනවා ඇති මෙහි ගුණාත්මක භවයේ යම් අඩුවක් තියෙනවා. අපිට පේනවා ඇති මේ edges තරමක් මේ කෙළවරවල් image එකේ තරමක් රළු ස්වභාවයක් තිබෙන්නේ. ඉතින් වඩා යෝග්‍ය වන්නේ මෙහිදී PNG 24 කියන ෆයිල් ෆෝමැට් එක. එය සිලෙක්ට් කිරීමෙන් ඔබට පේනවා ඇති වඩා සුමට මේ වගේ edges ඔබට ලබා ගන්නට පුළුවන්. අපි මේ විදිහට ෆයිල් එක image එක මේ විදිහට ස්ථානගත කරලා ඔබට පේනවා ඇති මේ ස්ලයිස් එක අපි සිලෙක්ට් කරලා තිබෙන්නේ. තමයි මෙය සේව් කරගන්නවා. ෆයිල් එකේ නම වැදගත් වෙන්නේ නැහැ. අපි ෆයිල් එක save. අපි open කරොත් output
ෆෝල්ඩර් එක ඔබට පේනවා ඇති logo.png ෆයිල් එක අපි මේ විදියට ස්ලයිස් කරගත්තා. දැන් header_bg ෆයිල් එක අපිට තිබෙනවා. ඒ වගේම logo.png ෆයිල් එක තිබෙනවා. මේ දෙක අපි නිවැරදිව ස්ලයිස් කරගත්ත අපගේ Photoshop document එකේ එක භාවිතා කරලා දැන් අපට හැකියාව තියෙනවා header එක නිර්මාණය කරගනිද්දී මෙම images දෙක HTML සහ CSS සමග භාවිතා කරන්නට.